මගේ නම මාලති. මං විවාහ වෙලා යාන්තම් මාස 3ක් ගෙවුණා විතරයි. මගේ සැමියාගේ නම කමල්. එයා මහා පරිමාණ එළවලු වෙළඳසැලක රියදුරෙක් විදිහට තමයි රස්සාව කෙරුවේ. මාසෙකට දවස් 2-3ක් තමයි එයා රැට ගෙදර හිටියේ. අනිත් හැම රැයකම එයා එළවලු ගේන්න දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයට ගියා. ඉතින් ඒ හැම රැයකම මං තට්ට තනියම තමයි ගෙදර හිටියේ. ඒත් මට බයක් දැනුන්නේ නැහැ. මොකද කිව්වොත් මගේ වැඩිමල් සහෝදරයාගේ ගෙදර තිබුණේ මගේ ගෙදර ඉඳලා යාර 10ක පමණ දුරකින්. ඒ හින්දා මගේ හිතට චුට්ටක්වත් බයක් දැනුන්නේ නැහැ. මට මතක විදිහට එදා බදාදා දවසක්. එදා හැන්දෑවේ මගේ මහත්තයා සුපුරුදු විදිහට එළවලු ගේන්න දඹුල්ල බලා පිටත් වුණා. ඊට පස්සේ ටික වෙලාවක් රූපවාහිනිය නරඹලා රාත්‍රී කෑම කාලා මාත් නින්දට වැටුණා. තදින් නින්දට වැටිලා හිටපු මම එකපාරම ගැස්සිලා ඇහැරුණා. ඒත් එක්කම මට ඇහුණා මගේ ගේ ඉස්සරහා කවුරු හරි ගෑනු කෙනෙක් අඬන සද්දයක්. ඒත් එක්කම මන් ළඟ තිබුණු මගේ ජංගම දුරකථනයෙන් වෙලාව බැලුවා. හරියටම පාන්දර 1යි. මේ වෙලාවට කවුද ගේ ඉස්සරහට වෙලා අඬන්නේ? දොර ඇරලා බලනවද නැද්ද කියලා මං ඇඳේ ඉඳගෙනම කල්පනා කෙරුවා. ඕන එකක්. දොර ඇරලා බලනවා කවුද මේ අඬන්නේ කියලා. එහෙම හිතපු මම දොර ඇරලා බලන්න කියලා ඇඳෙන් නැගිට්ටා. ඒත් එක්කම අඬන සද්ද නැතුව ගියා. මං කන්දීගෙන හිටියා. ආයෙත් ඒ අඬන හඬ ඇහෙයිද කියලා. ඒත් මට කිසිම සද්දයක් ඇහුනේ නැහැ. මුළු පරිසරයම මහා මුස්පේන්තු නිහඬතාවයක ගිලිලා තිබුණා. එකපාරටම හැරුණ හින්දා මට එහෙම සද්දයක් ඇහෙන්න ඇති. කමල් එන්නේ උදේ 7ට විතරනේ. තව ටිකක් වෙලා නිදා ගන්න ඕන. එහෙම හිතලා ආයෙත් මං ඇඳේ ඇලවුණා. ඒත් එක්කම ගෙදර ඉස්සරහා දොරට එක දිගට කවුරු හරි ගහන්න පටන් ගත්තේ මගේ හිත භීතියටපත් කරමින්. කවුද ඔය? කතා කරන්න බැරිද? කවුද? නිවසේ ඉදිරිපස දොර ළඟට ගිහින් මං වේවුලන හඬින් එහෙම ඇහුවා. ඒත් දොරට ගහන කෙනා කතා කෙරුවේ නෑ. එක දිගටම දොරට ගහන එකයි කෙරුවේ. ඒ පාර මං දොරේ තිබුණු සිදුරකින් එළිය බැලුවා. එතකොටයි මම දැක්කේ කමල් එළියේ ඉන්නවා. මං ඉක්මනින්ම දොර ඇරියා. ඇයි අනේ කතා කරන්න එපැයි. මං බය වුණා. මොකද අද කලින්ම ආවේ. කො ලොරිය? මට ලොරියේ එන සද්දයක්වත් ආවේ නෑනේ. කොහොමද ඔයා ආවේ? මං ප්‍රශ්න වැලක් කමල්ගෙන් එක දිගට ඇහුවා. ඒත් ඒ එකකටවත් කමල් උත්තර දුන්නේ නෑ. කතාවක් බහක් නැතුව කෙලින්ම අපේ නිදන කාමරයට ගිහින් උඩුබැලිය අතට ගහක් කඩා වැටුණා වගේ ඇඳට වැටුණා. පැය ගාණක් වාහනේ එක්ක ඔට්ටු වෙලා මහන්සියට වෙන්න ඇති කමල් එහෙම කතා බහක් නැතුව ඇඳට වැටුණේ කියලා මට හිතුණා. ඊට පස්සේ මමත් එයා ළඟින් නිදාගෙන උදේ 5ට විතර නැගිටලා කෑම උයලා ගේ දොර අස්පස් කරලා 7ට විතර තේකකුත් හදාගෙන නිදන කාමරයට ගියේ කමල් ඇහැරිලා ඇති කියලයි.
කාමරයට ගිය මන් දැක්කේ ඇස් දෙකත් ලොකු කරගෙන බය වෙලා වගේ වහලේ දිහා බලාගෙන ඉන්න කමල්ව. මට හිතුණු හැටියට එයා ඒ විදිහට ඉන්න ඇත්තේ පාන්දර ගෙදරට ආපු වෙලේ ඉඳලමයි. මං සෑහෙන්න උත්සාහ කෙරුවා එයා එක්ක කතා කරන්න. ඒත් එයා මගේ දිහා නිකමටවත් බැලුවේ නෑ. වහලේ දිහාම බලාගෙන හිටියා. කමල් ඉන්න විදිහට මට බය හිතුණා. ඒක හින්දා මං ඉක්මනට අයියලාගේ ගෙදරට ගිහින් විස්තරේ කියලා අයියව අපේ ගෙදරට එක්කරගෙන ආවා. අයියත් සෑහෙන්න උත්සාහ කෙරුවා කමල් එක්ක කතා කරන්න. ඒත් එයා කිසිම ප්‍රතිචාරයක් දැක්ුවේ නෑ. හරියට මලමිනියක් වගේ තමයි කමල් ඇඳට වෙලා හිටියේ. අනේ අයියේ අපි දැන් මොකද්ද කරන්නේ? ඉස්පිරිතාලෙටවත් එක්කන් යමුද? මං අයියාගෙන් ඇහුවා. ඉඳහන්කො නංගි. මං හන්දියේ ඉන්න දොස්තර මහත්තයාව එක් කරගෙන එන්නම්. මිනිහා කියයි ඉස්පිරිතාලෙට යන්න ඕනද නැද්ද කියලා. එහෙම කියපු අයියා එයාගේ කාර් එකෙන් ගිහින් දොස්තර මහත්තයාව අපේ ගෙදරට එක්කගෙන ආවා. සෑහෙන්න වෙලා කමල්ව පරීක්ෂා කරපු දොස්තර අවසානයේ කිව්වේ මෙහෙම දෙයක්. ශරීරේ නම් කිසිම වෙනසක් නැහැ. මේක යම් කිසි මානසික බලපෑමක් වෙන්න පුළුවන්. මෙයා මානසික සායනයකට යොමු කරන්න. ඊට පස්සේ දොස්තරව ඇරලවලාපු අයියා මට මෙහෙම කිව්වා. මානසික කෙහෙල් මලන් නෙමෙයි බං කමල්ට වෙලා තියෙන්නේ. මට පේන්නේ වෙන දෙයක්. ඉඳපන්කෝ. මං එළවලු කඩේට ගිහිල්ලා ඊයේ රෑ මොකද වුනේ කියලා විස්තර හොයාගෙන එන්නම්. එහෙම කියලා අයියා කමල් වැඩ කරන එළවලු කඩේට යන්න ගියා. මං අයියා ආපහු එනකන් ගෙදර ඉස්සරහට වෙලා මග බලාගෙන හිටියා. හැන්ද වෙනකන් අයියා ආපහු ආවේ නැති නිසා මං ගේ ඇතුළට ගියා. එතකොටම මට අපේ නිදන කාමරෙන් ගෑනු කෙනෙක් අඬන සද්දයක් ඇහෙන්න ගත්තා. මං හිමීට කාමරේට ගියා. කාමරේ ඇතුළට යනවත් එක්කම ඒ අඬන සද්දේ නතර වුණා. කමල් ඔයාද ඇඬුවේ? අනේ කතා කරන්නකෝ. මං කමල් ළඟට ගිහින් එහෙම ඇහුවා. ඒත් එයා තාමත් උඩ බලාගෙනම ඉන්නවා. ඒ එක්කම මං දැක්කා එයාගේ ඇස් රතු පාට වෙනවා. ඊළඟට ඇස් දෙකෙන් ලේ ගලන්න ගත්තා. කමල්ගේ කටෙන් මහා අප්‍රසන්න භයානක සද්දයක් ඇහෙනවත් එක්කම එකපාරම කමල් මගේ දිහා බලලා මහා භයානක හිනාවක් දාලා ආයෙත් වහලේ දිහා බලාගෙනම ඉන්න උනා. දැකපු දෙයින් මගේ හදවත වේගෙන් ගැහෙන්න ගත්තා. හිතට දැනුණු බය නිසාම මං ඉක්මනට කාමරෙන් එළියට ආවා. ඒත් එක්කම මගේ අයියා අපේ ගෙදරට ආවා. නංගි මං එළවලු කඩේ මුදලාලිගෙන් ඇහුවා කමල් ඊයේ එළවලු ගේන්නද නැත්තම් වෙන කොහේ හරිද යව්වේ කියලා. එතකොට මුදලාලි මට කිව්වා ඊයේ හැන්දෑවේ කමල් එක්ක තව ගුණරත්න කියලා ගෝලයෙකුත් යව්වයි කියලා. ඒත් උදේ වෙනකොට ආරංචියක් ආවලු ලොරිය දඹුල්ලට කිලෝමීටර් 10කට මෙහා කැලයක් ගාව නවත්තලා තියෙනවා කියලා. ඒ පාර මුදලාලි තව ඩ්‍රයිවර් කෙනෙක් යවලා ලොරිය ගෙන්නගෙන. මුදලාලි හිතලා තියෙන්නේ කමලුයි ගෝලයයි බීලා පිස්සුවක් නටලා කියලා. ඊට පස්සේ මං ගියා කමල් එක්ක ගිය ගෝලයාගේ ගෙදර. මං එහෙට යනකොට ඌත් කමල් වගේම ඇස් දෙක ලොකු කරගෙන වහල දිහා බලාගෙනම තමයි හිටියේ. මං ඌට මොකද වෙලා තියෙන්නේ කියලා ගෙදර අයගෙන් ඇහැව්වම ඒ අය කිව්ව පාන්දර 1ට විතර ගෙදර ඇවිත් ওই විදිහටම ඉන්නවලු. කිසිම දෙයක් ඇහුවට උත්තර දෙන්නෙත් නැහැලු. මං ඒ ගෙදර අයත් එක්ක කතා කර කර ඉන්නකොට එකපාරටම කමල්ගේ ගෝලයා නිදාගෙන හිටිය තැනින් නැගිටලා මන් දිහා මහ භයානක විදිහට බලලා අමුතු විදිහට hina වුණා. ඊට පස්සේ ගොර හැඩි කටහඬකින් මට මෙහෙම කිව්වා. මං එනවා. මං ආපහු එනවා. උඹේ මස්සිනාට උන දේ හොයන්නද? වැඩක් නෑ.
දැන් උඹ පරක්කුයි. ඌට උන දේ හොයාගන්න මං ඉඩ තියන්නේ නෑ. වෙච්ච දේ දන්න එකම එක මූඩේ. දැන් බලපන්. මං ඌට කරන දේ හොඳට බලපන්. හොඳට. කමල්ගේ ගෝලයා එහෙම කියලා එක පාරටම ඌවත් දෙකෙන්ම උගේ ඔළුව අල්ලලා වටයක් කැරකෙව්ව විතරයි. එහෙම්මම ඇඳ උඩට වැටුණා. කමල්ට මොකද එදා රෑ උනේ කියලා අපිට දැනගන්න තිබුණු අවස්ථාව නැති වුණා. ඌ මැරුණා. නංගි, දැන් අපිට කරන්න තියෙන එක දෙයයි. ඒ මොකද අයියේ? මං අයියාගෙන් ඇහුවා. මෙතන කීයකින්ට බෑ. ඔය දොරජනේ ලොක් කරලා වරින් යන්න මාත් එක්ක ගමනක්. අයියා එහෙම කිව්වට පස්සේ මං කමල් ඉන්න කාමරේ දොරත් ලොක් කරලා අනිත් දොරවලුත් ලොක් කරලා අයියා කියපු ගමන යන්න අයියාගේ කාර් එකට ගොඩ වුණා. පැය භාගයකට විතර පස්සේ අපි විශාල ගෙදරකට ළඟා වුණා. ඊට පස්සේ අපි දෙන්න වාහනෙන් බැහැලා අර විශාල ගෙදරට ගිහින් ගෙදර සීනුව නාද කළා. ටික වෙලාවකින් ගෙදර දොර ඇරගෙන ගෑනු කෙනෙක් අපි ඉස්සරහට ආවා. ඩිංගිරි බණ්ඩ ගුරුනාන්සේ ගෙදර ඉන්නවද? අයියා ඒ ගෑනු කෙනාගෙන් එහෙම ඇහුවා. ගුරුනාන්සේ භාවනා කරනවා. පැය භාගයක් විතර වාඩි වෙලා ඉන්නකො හම්බ වෙන්න පුළුවන්. ගෑනු කෙනා යාන්තමට hina වෙලා එහෙම කිව්වා. විනාඩි 20ක් විතර ගත වුණාට පස්සේ අපි දෙන්න ඉදිරියට කර දක්වා වැවුණු සුදු කොණ්ඩයක් සහ පපුව දක්වා වැවුණු සුදෝ සුදු රැවුලකින් හෙබි වයසක පුද්ගලෙක් ආවා. තමුන්ගේ මනුස්සයාට භයානක අමනුස්ස දෝෂයක් දරුවෝ. අපේ මුකුත්ම අහන්න නැතුව ඩිංගිරි බණ්ඩ ගුරුනාන්සේ එහෙම කිව්වේ මාව පුදුමයටපත් කරවලා. ගුරුනාන්සේ කොහොමද දන්නේ? අපේ අයියා පුදුමයෙන් වගේ එහෙම ඇහුවා. කෙනෙක්ගේ ගති ලක්ෂණ වලින් මට කියන්න හැකි මොන වාගේ දෙයකටද මේ ඇවිත් තියෙන්නේ කියලා. හරි. දැන් කියමුකෝ බලන්න හරියටම මොකක්ද සිද්ධ වුනේ කියලා. ගුරුනාන්සේ අපෙන් එහෙම ඇහුවා. ඊට පස්සේ මම වෙච්ච මන් දන්න හැම දෙයක්ම ගුරුනාන්සේට කිව්වා. දරුවෝ දැන් අපි හරියටම දන්නේ නෑ නොවැ ඒ දරුවට එදා රාත්‍රියේ මොකද වුනේ කියලා. කාරිනාව හරියට දන්නේ නැතුව හරියටම මේ පුරස්නේ විසඳන්න බෑ. ගුරුනාන්සේ එහෙම කිව්වා. ගුරුනාන්සේ දැන් කොහොමද හරියටම අපි දැනගන්නේ කමල්ට සිද්ධ වුණ දේ? මං ඇහුවා. දරුවෝ ඒ කෙරෙමේ බොහොම භයානකයි. අර ලොරියේ ගියා කියපු ගෝලයාගේ මියගිය ආත්මය කාගේ හරි සිරුරකට ආවේශ කරන්ට ඕනේ. ඊට පස්සේ අපිට දැනගන්න පුළුවනි එදා රාත්‍රියේ මොකක්ද සිද්ධ වුනේ කියලා. විස්තරේ කීවට පස්සේ ඒ ආත්මය ශරීරය අතාරින්න අකමැති වුණොත් සෑහෙන්ට අමාරු වෙනවා මියගිය කෙනාගේ ආත්මය ජීවත්ව ඉන්න කෙනාගේ ශරීරෙන් එළවන එක. සමහර ආත්ම ජීවත් වෙන ශරීරෙට භයානක හානි කරලා තමා ඉවත් වෙන්නේ. ඉතින් කැමතිද ඒ වාගේ භයානක දෙයක් කරන්ට? ගුරුනාන්සේ එහෙම ඇහුවා. මං කැමතියි ගුරුනාන්සේ. මට ඕනේ කොහොම හරි මගේ මහත්යව සනීප කරගන්න. ඒක කරන්න ගිහින් මගේ ජීවිතේ නැති වුණත් කමක් නැහැ. මං එහෙම කිව්වා.
බොහොම අගෙයි දරුවෝ. බිරිඳක් වුණහම තමන්ගේ සැමියා වෙනුවෙන් තමන්ගේ ජීවිතේ කැප කරනවා කියන්නෙම උදාර කටයුත්තක්. හොඳා අපි ලොරියේ ගිය මැරුණු ගෝලයාගේ ආත්මෙ ගෙන්නලා ඔය දරුවට ආරූඪ කරෝලා හැම දෙයක්ම දැනගෙන තමුන්ගේ මහත්යාව සනීප කරගන්ට බලමු. එහෙම කියලා ඩිංගිරි බණ්ඩා ගුරුන්නාන්සේ මාව අඳුරු කාමරයකට එක්කගෙන ගිහින් කාමරේ මැද බිමින් වාඩි කෙරෙව්වා. ඊට පස්සේ ගුරුන්නාන්සේ අයියත් එක්ක එකතු වෙලා මගේ වටේට ගිනි කබල් තියලා ඒව ඇතුළට සුවඳ දුමුයි මස් කෑලි වගේකුයි දැම්මා. පුලුටු ගඳත් එක්ක සුවඳ දුම්වල සුවඳත් කාමරේ පුරා පැතිරෙන්න පටන් ගන්නකොට ගුරුන්නාන්සේ මන්තර මතුරන්න පටන් ගත්තා. සුවඳ දුම් සහ පිච්චෙන මස් කැබලිවල පුලුටු ගඳින් මගේ ඔළුව කැරකෙන්න වුණා. එකපාරටම මට දරා ගන්න බැරි වේදනාවක් දැනිලා මොහොතකින් මාව අහසේ පාවෙනවා වගේ සැහැල්ලුවක් දැනෙන්න ගත්තා. ඒත් එක්කම මං ඔළුව පහලට දාලා බැලුවහම මාව පුදුමයටපත් වුණා. ඒ මොකද කිව්වොත් මගේ ශරීරය බිමට වැටිලා තියෙනවා. මගේ ශරීරයේ ඉදිරියේ ගුරුන්නාන්සේ මන්තර මතුරනවා මගේ ඇස් දෙකටම පෙනුන නිසා. ඊළඟ මොහොතේ මං දැක්කා මගේ ශරීරය වේගෙන් ගැහෙනවා. එක දිගට මගේ ශරීරයේ වෙවුලලා එක පාරටම මම නැගිටලා බිම වාඩි වුණා. ඊට පස්සේ පිය වෙලා තිබුණු මගේ ඇස් ඇරුණා. සුදු පාට වෙලා තිබුණු ඒ ඇස් හරියට මලමිනියක ඇස් වගේ. ගුරුන්නාන්සේ දිහාම බලාගෙන හිටිය මගේ ශරීරයෙන් ගුරුන්නාන්සේ මෙහෙම ප්‍රශ්න ඇහුවා. ගුණරත්න කුමාර, උඹ නෙවෙද එදා කමල් එක්ක එළවලු ගේන්ට ලොරියේ ගියේ? මට කියාපන් එදා උඹලට මොකද සිද්ධ වුනේ කියලා. ඊළඟට මං මහ ගොරහැඩි කටහඬකින් කතා කරන්න ගත්තා. එදා රෑ 9 විතර වෙද්දි අපි දඹුල්ලට කිට්ටු කරලා හිටියේ. අපිට ඉස්සරහින්වත් පිටිපස්සෙන්වත් පේන තෙක් මාහනයකට පාරේ වාහනයක් තිබුණේ නැහැ. අපි ඒ වෙලාවේ හිටියේ මහ පාළු හරියක. එක පැත්තකින් කැලෑවක් තිබුණා. අනිත් පැත්තෙන් වෙල්යායක්. එක පාරටම වෙල්යායේ පැත්තේ ඉඳලා කළු මනුස්ස ඡායාවක් වගේ එකක් අපේ ලොරිය ඉස්සරහට පනිනවා අපි පැහැදිලිවම දැක්කා. කමල් අයියා එක පාරම වාහනේ බ්‍රේක් කෙරුවා. ඒත් එක්කම කවුදෝ ගෑනු කෙනෙක් යටි ගිරියෙන් කෑ ගහනවා වුණා. ඊට පස්සේ අපි ලොරියෙන් ඉක්මනට බැහැලා බැලුවා කවුරු හරි ලොරියට යට වුණාද කියලා. කමල් අයියා පාරේ හැම පැත්තටම ටෝච් එක ගහලා බැලුවේ කවුරුවත් ලොරියට හැප්පිලා වීසි වෙලා ඉන්නවද බලන්න. ඒත් ලේ පාරක්වත් තිබුණේ නැහැ. ඒ පාර කමල් අයියා ලොරිය යටට ටෝච් එක ගැහුවා. ඒත් ලොරිය යටත් කිසිම කෙනෙක් හිටියේ නැහැ. ආපහු ලොරියට යන්න කියලා හදනකොටම එකපාරට මහා සැර කුණු ගඳක් එක්ක තැන් වල මස් ගැලවිලා ඇටකට මතුවලා තිබුණු අතක් ලොරිය යටින් ඇවිත් කමල් අයියාගේ කකුලෙන් අල්ලගත්තා. කමල් අයියා කෑ ගහලා කකුල ගැසුවත් එක්කම ඒ අත නැතුව ගියා. මං කමල් අයියට කිව්වා ඉක්මනට මෙහෙන් යමු කියලා. ඒත් කමල් අයියා මං කියන්නේ වැහුවේ නෑ. ටෝච් එක ගහ ලොරිය යටින් ආපු අත කාගේද කියලා හොයන්න ගත්තා. ඒත් එක්කම කැලේ පැත්තෙන් කවුදෝ ගෑනු කෙනෙක් අඬන හඬක් ඇහෙන්න ගත්තා. කවුරු හරි කෙනෙකුට කරදරයක් වගේ වරෙන් බලන්න යන්න කියලා කමල් අයියා ටෝච් එක අල්ලගෙන කැලේ ඇතුළට ගියා. මට ලොරියට වෙලා තනියම ඉන්න බය හිතුණු හින්දා මාත් කමල් අයියාගේ පිටිපස්සෙන්ම කැලේ ඇතුළට ගියා. ටික වෙලාවකට පස්සේ අපි දෙන්න කැලේ ඇතුලේ තිබුණු ගරහ වැටුණු ගෙයක් ගාවට ආවා. ඒ ගේ ඇතුලෙන් තමා අපිට ඒ අඬන හඬ ඇහුනේ. හිමීට ටෝච් එක ගහගෙනම
අපි ගේ ඇතුළටම ගියා. ජරා වාස වෙලා තිබුණු ඒ ගේ ඇතුලෙන් මුල්ලක සුදු පාට සාරියක් ඇඳලා කොණ්ඩේ කඩාගෙන අපිට පිටුපාලා බිත්තිය දිහා බලාගෙන හිටිය ගෑනු කෙනෙක් තමා අඬ හිටියේ. අපි ගේ ඇතුළට ආව කියලා දැනිලාද කොහෙද? ගෑණි අඬන එක නවත්තලා අපි දිහා අයිමීට ඔළුව කරකවල බැලුවා. ඒ ගෑණිගේ ඇස් ගිනි බෝල වගේ කට දෙපැත්තෙන් ලේ වැක්කිරෙනවා. ඒක ටික ටික අපේ ළඟට එන්න පටන් ගත්තා. ඒත් එක්කම මං දැක්ක ගුරුන්නාන්සේ රතු පාට කුඩු జాතියක් මගේ ශරීරයට ඉහිනවා. ඒ එක්කම මගේ ශරීරය ආපහු වෙවුලලා බිමට ඇදගෙන වැටුණා. ඒ එක්කම මාව මගේ ශරීරයේ දිහාට ඇදිලා ගියා. මගේ ආත්මය ආයෙත් මගේ ශරීරයටම ඇතුල් වුණා. ඔය දරුවගේ මහත්තයාගේ ගෝලයා කැමති උනේ නෑ ගෑනු ශරීරයකට. ඒකයි ලේසියෙන්ම ශරීරෙන් ඉවත් උනේ. කොහොම වුණත් දැන් අපි දැනගත්තනේ කමල් දරුවට සිද්ධ වෙච්ච දේ. හෙට කෙම්මුර දවසක් අපි කමල් දරුවත් අරගෙන යමු ඔය කියන කැලේ මැද තියෙන ගරා වැටුණු ගෙදරට. එතනට ගිහිල්ලා තමයි අපිට මේ කමල් දරුවගේ ශරීරයට ආවේශ වෙන්න හදන ඒ යක්ෂණිය එලවන්න පුළුවන්. හැබැයි දැන් ඒ යක්ෂණී දන්නවා ඔය දරුවා මෙහෙ ආපු එක. හෙට කෙම්මුර දවසක්. හෙට රෑ 12 වෙද්දී ඒ යක්ෂණී සම්පූර්ණයෙන් කමල් දරුවගේ ශරීරයට අරන් ගන්නවා. ඒකට අපි ඉඩ දෙන්න හොඳ නෑ. දැනට යක්ෂණීගේ බලපෑම අඩුවෙන් තියෙන්නේ. හැබැයි දරුවෝ හෙට රෑ 12 වෙන්ට කලින් අපිට යක්ෂණීව මෙල්ල කරගන්න බැරි වුණොත් කමල් දරුවගේ අවසානේ තමා. ගුරුනාන්සේ පියවිසිහියට ආපු මට එහෙම කිව්වා. එතකොට ගුරුනාන්සේ කියන්නේ කමල්ව අපිට බේරගන්න බැරි වෙයි කියලාද? මං වෙවුල ගුරුනාන්සේගෙන් එහෙම ඇහුවා. අපි උත්සාහ කරලා බලමු දරුවෝ. මේ වෙනකන් මට මෙල්ල කරගන්න බැරි වුණු යක්ෂණියෙක් යකෙක් හිටියේ නෑ. ඔය දරුවා හිත කලබල කරගන්න එපා. දැන් ගෙදර ගිහිල්ලා මේ පොට්ටනියේ තියෙන අලු ටික ගෙයි වටේටම ඉහලා දාන්න. මේ අලු හන්දා යක්ෂණීට කමල් දරුවගේ ජීවිතේට අනතුරක් කරන්න බෑ. ඒත් ඒ දරුවා ළඟට මොන හේතුවක් නිසාවත් යන්න නම් එපා. මොකද කමල් දරුවගේ ජීවිතේට හානියක් කරන්න බැරි වුණාට ඒ දරුවා ලව්වා වෙන කෙනෙකුට අනතුරක් කරන්න ඒ යක්ෂණීට පුළුවන්. යන්ට කලින් මම දෙන්නගෙම කරට ආරක්ෂක නූල් දාන්නම්. මොකද ඒ ගෙදර ඉන්න එක ඔය දරුවන්ගේ ජීවිතවලටත් අවදානමක්. එහෙමයි කියලා කමල් දරුවව තනි කොරන්ටත් එපා. ගුරුනාන්සේ එහෙම කිව්වේ අලු පුරවපු රතු පාට රෙදි පොට්ටනියක් මගේ අතට දීලා. මතුරපු ආරක්ෂක නූල් අපේ බෙල්ලේ ගැට ගහන ගමන්. ඊට පස්සේ ඒ පොට්ටනියත් අරන් මමයි අයියයි ආපහු ගෙදරට ආවා. ගෙදරට ඇවිත් අපි මුලින්ම කළේ ගුරුනාන්සේ දීපු අලු ටික ගේ වටේට ඉහපු එක. ඊට පස්සේ මං හිමීට ගෙදර දොර ඇරලා බැලුවේ හරීම බයෙන්. මට හිතුණා දැන් කමල් ආවේසින් ඇවිත්
අපි දෙන්නව මරලා දායි කියලා. ඒත් හිතට සහනයක් තිබුණේ ගුරුනාන්සේ අපේ බෙල්ලේ බැඳපු මතුරපු ආරක්ෂක නූල් නිසා. ගේ ඇතුළට ආපු අයියටයි මටයි දැක ගන්න ලැබුණේ මුළු ගේම ඇදලා දාලා, අල්මාරි පෙරලලා, පුටු ටීවී කුඩු කරලා, ඇඳුම් සීසීකඩ වීසි කරලා දාලා. ගේ ඇතුලේ තිබුණු තත්ත්වය දැකලා මගේ හිතට තව තවත් බය දැනෙන්න වුණා. මං අයියාගේ අත තද කරලා අල්ලගත්තේ මගේ හිතේ තිබුණු ඒ බයටමයි. නංගි, උඹ බය වෙන්න එපා. මං ඉන්නවනේ. වරෙන් බලන්න කමල් කොහෙද කියලා. අයියා එහෙම කියලා හිමීට ගෙදර නිදන කාමරේ දිහාට ගියා. නිදන කාමරේ දොර හිමීට ඇරගෙන අපි කාමරේ ඇතුළට යනවත් එක්කම අපි දැක්කේ වහලේ දිහා බලාගෙන කාමරේ එහාට මෙහාට ඇවිද ඇවිද කමල් ගොරවන ආකාරය. අපි කාමරේට එනව දැනිලාද කොහෙද? එකපාරම කමල් ඇවිදින එක නතර කරලා හිමීට ඔළුව පාත් කරලා අපි දිහාට මහ භයානක වියරු බැල්මක් හෙළුවා. ඊට පස්සේ ගොරහැඩි විදිහට මෙහෙම කිව්වා අපිට. බලා මොනවා කරත් මුගේ ශරීරේ මං අයිති කරගන්නවා. ඔව් මම එනවා. ආපහු මම එනවා. මං එනවා. කමල් එහෙම කියලා එකපාරම ගහක් කඩා වැටෙනවා වගේ සිහි නැතුව ඇඳට ඇදගෙන වැටුණා. එදා රෑ එළි වෙනකන් අයියටයි මටයි නිින්දක් තිබුණේ නෑ. මහ රෑ 12ට විතර පටන් ගත්ත ගේ වටේට කවුදෝ ඇවිදින හඬ පාන්දර වෙනකම්ම තිබුණා. කමල්ට ටික වෙලාවකින් සිහිය ආවත් එයා ඇඳේ හෙල වෙන්නවත් නැතුව රතු පාට වුණ එයාගේ ඇස් ලොකු කරගෙන උඩ බලාගෙනම හිටියා. මට එයා දිහා බලන්න දුකයි. පහුවදා උදේම ගුරුනාන්සේ අපේ ගෙදරට ආවා. ඊයේ රාත්‍රියේ යක්ෂණී මේ ගෙදරට ආව නේද දරුවනේ? ඒ යක්ෂණීගේ වටේට ඇවිදින හඬත් ඔය දරුවන්ට ඇහුණා නේද? ගුරුනාන්සේ එහෙම ඇහුවා. ඔව් ගුරුනාන්සේ. කවුදෝ පාන්දර වෙනකම්ම ගේ වටේ ඇවිද ඇවිද තමා හිටියේ. අපි බැලුවේවත් නැහැ. නංගිත් බයෙන් හිටියේ. මගේ හිතටත් බයක් නොදැනුණා නෙවෙයි. අයියා ගුරුනාන්සේට එහෙම කිව්වා. ඊට පස්සේ කමල්වත් අයියාගේ කාර් එකේ පිටිපස්සේ සීට් එකකින් ඉඳවගෙන මං එයාගේ ළඟින් වාඩි වුණා. ගුරුනාන්සේ අයියාගේ රියදුරු ආසනයේට එහා පැත්තේ ඒ ආසනේ වාඩි වුණා. ඊළඟට මගේ අයියා රතේ පණ ගන්වාගෙන කමල්ව ඒ යක්ෂණියට අසු වුණ තැන හොයාගන්න යන ගමන ආරම්භ කළා. පැය 2-3කට පස්සේ එක පැත්තකින් ඝන කැලෑවකුත් අනිත් පැත්තෙන් වෙල්යායකුත් තිබුණු පාළු තැනකට අපි ළඟා වෙලා හිටියා. ඒත් එක්කම අපේ වාහනේ එක පාරටම අමිහිරි හඬක් නගාගෙන නතර වුණා. අයියා ඒක නැවත පණ ගන්වන්න උත්සාහ කළත් එයාට ඒක කරන්න බැරි වුණා. මොනක් කෙහෙම්ම ලකුණාද හොඳට තිබ්බ වාහනේට. ෂී. අයියා එහෙම Tamanටම කියා ගන්නකොට එක පාරටම කාර් එකේ කමල් ඉන්න පැත්තේ පිටිපස්සේ දොර ඉබේම ඇරුණා. ඒත් එක්කම කමල් කාර් එකෙන් බැහැලා කැලේ පැත්තට යන්න පටන් ගත්තා. මං එයාව නවත්ත ගන්න හදනකොට ගුරුනාන්සේ මාව වැළැක්වුවේ මේ විදිහට කියලා. නවත්තන්න එපා දරුවෝ. එයා ඔය යන්නේ අර කැලේ මැද්දෑවේ තියෙන අබලන් ගෙදරට. අපිත් යමු එයාගේ පස්සෙන්. අපිට ඕනෙත් අර යක්ෂණී ඉන්න තැන හොයාගන්න නෙව. යමු යමු. විගහට යමු එයාගේ පස්සෙන්. කාර් එක පාරේ අයිනකට තල්ලු කරලා අපි තුන්දෙනා කමල්ගේ පිටිපස්සෙන් යන්න පටන් ගත්තා. කැලේ ඇතුළට මීටර 200ක් විතර ගියාම අපිට දකින්න ලැබුණා ඒ පාළු අබලන් ගෙදර. කමල්
ඒ ගේ ඇතුළටම ගමන් කෙරුවා. අපිත් ඒ එක්කම වගේ ඇතුළට ගියා. පුස් ගඳත් එක්ක ආව මිනී කුණු ගඳ මගේ විතරක් නෙමේ ගුරුන්නාන්සේගේ අයියගේ නාස් හැකිලුවා. තනි කාමරයකට තිබුණු ඒ ගෙදර මැදට ගිහින් කමල් බිම දන ගහගෙන ඔළුව පාත් කරගෙන වාඩි වුණා. ඒත් එක්කම තුනී දුමාරයක් මුළු කාමරේ පුරාම පැතිරුණා. ඒ දුමාරය අතරින් මහා අප්‍රසන්න හිනාවක් පාගෙන කළු පාට කාන්තා ඡායාවක් ටිකින් ටික මතුවෙන්න පටන් ගත්තා. ඒ එක්කම ඩිංගිරි බණ්ඩ ගුරුන්නාන්සේ ක්‍රියාත්මක වෙලා මගේ අයියගේ වටේට රවුමක් විදිහට ගුරුන්නාන්සේ ළඟ තිබුණු මල්ලකින් ගත්ත සුදු පාට අලු ඇතුරුවා. මොනම හේතුවකටවත් ඔය දරුවෝ මේ රවුමෙන් නම් එළියට එනව නෙමෙයි. අයියටයි මටයි ඒ විදිහට බැරෑරුම් සොරයකින් කියපු ගුරුන්නාන්සේ මන්තර මතුරමින් යක්ෂණී ළඟට කිට්ටු කළා. පිච්චෙනවා නවත්තපන් ඔය කියවිල්ල. නවත්තපන්. මට ආපහු එන්න ඉඩ දීපන්. උඹ ඔය කියවිල්ල නැවතුනේ නැත්තම් මං උඹේ බෙල්ල කඩලා ලේබුණා. නවත්තපන් යකෝ. කටෙන් ලේ පිරාගෙන උල්දත් කූරු සපමින් ගොරක මද වගේ රතු පාට ඇස්වලින් තර්ජනාත්මකව බලමින් යක්ෂණී මොරතෙන්ට වුණා. යක්ෂණී මොන තර්ජනය කළත් ගුරුන්නාන්සේ මන්තර මතුරන එක නැවැත්තුවේ නෑ. තව තවත් උස්සහඬින් මන්තර මැතිරුවා. අවසානයේ යක්ෂණී තමන්ගේ අත්වලින් කන් වහගෙන ගුරුන්නාන්සේගේ පය පාමුල දන නැමුවා. ඒත් එක්කම යක්ෂණී සහ ගුරුන්නාන්සේ ඉන්න තැනම දන නමාගෙන වාඩි වෙලා හිටි කමල් සිහිසුන්ව බිම ඇද වැටුණා. මන්තර මතුරමින් හිටපු ඩිංගිරි බණ්ඩ ගුරුන්නාන්සේ ඊළඟ මොහොතේ ඔහුගේ පාමුල වැඳ වැටුණු යක්ෂණීගේ හිස මැදට අඟල් 10ක පමණ ලී උලක් තියලා ගුරුන්නාන්සේ ළඟ තිබුණු මල්ලෙන් ගත්ත මිටියකින් ඒ ලී උල උඩ වැරෙන් පාරක් එල්ල කළා. මන්තර මතුරමින් හිටපු ඩිංගිරි බණ්ඩ ගුරුන්නාන්සේ ඊළඟ මොහොතේ ඔහුගේ පාමුල වැඳ වැටුණු යක්ෂණීගේ හිස මැදට අඟල් 10ක පමණ ලී උලක් තියලා ගුරුන්නාන්සේගේ ළඟ තිබුණු මල්ලෙන් ගත්ත මිටියකින් ලී උල උඩට වැරෙන් පාරක් එල්ල කළා. කළු පාට ලේ දෙපසට වීසි කරමින් ලී උල යක්ෂණීගේ හිස් කබල කඩාගෙන ඇතුළට කිඳා බැස්සා. ඒත් එක්කම යක්ෂණී වේදනාවෙන් මොරදීගෙන බිම ඇදගෙන වැටුණා. ඊට පස්සේ ඩිංගිරි බණ්ඩ ගුරුන්නාන්සේ යක්ෂණී වෙත පහත් වෙලා තම දකුණතේ තිබුණු කළු පාට නූලක් යක්ෂණීගේ ගෙලේ බැඳා. තවත් මොහොතක් ගත වෙන්නේ නැති එක පාරම ඉබේම යක්ෂණීගේ සිරුරේ ගින්නක් ඇති වුණා. ඒ ගින්නෙන් යක්ෂණීගේ සිරුර දැවිලා අලු වෙන්න වැටි වෙලාවක් ගත වුණේ නැහැ. ඕන් එහෙනම් ඔක්කොම හරි. දැන් ඉතින් මේ කමල් දරුවට සිහිය ආවහම ආරක්ෂක ඇපනූලක් දාමු. ඩිංගිරි බණ්ඩ ගුරුන්නාන්සේ යාන්තම් hina වෙලා මට එහෙම කිව්වා. අනේ ගුරුන්නාන්සේ ඔබතුමාට පින් සිද්ධ වෙනවා මගේ කමල්ව බේරලා දුන්නට. මං එහෙම කිව්වේ ගුරුන්නාන්සේගේ දෙපා මුල වැඳ වැටිලා. දින 2-3කට පස්සේ මමයි කමලුයි ඩිංගිරි බණ්ඩ ගුරුන්නාන්සේව මුණ ගැහිලා අපිට කරපු උදව්වට යම්කිසි මුදලක් දුන්නත් ගුරුන්නාන්සේ යාන්තම් hina වෙලා ඒක ප්‍රතික්ෂේප කළේ මේ විදිහට කියලා. දරුවෝ සල්ලි බලාගෙන නෙමෙයි මෙව්වා මම කරන්නේ. මගේ මන්තර ශාස්ත්‍රයෙන් එක ජීවිතයක් හරි බේරගන්න පුළුවන් නම් ඒක මට සැනසීමක්.